chart කියලා කියන්නේ sound practice. sound කරන විදිය තමයි ඉංග්‍රීසි වල මේ තියෙන්නේ. එතකොට monotones කියලා කියන්නේ එක શબ્දයක් තියෙනවා. එක શબ્දයක්. diphthongs කියන්නේ શબ્ද දෙකක් තියෙනවා. හරිද? මේ බලන්න. මේ vowel sound මේ ටික ඔක්කොම මොනවද? ඔයාලා මේවා කටු කරගන්න. මේකේ කීයක් තියෙනද කියලා ගණන් කරලා දාගන්න. එතකොට vowel sound තියෙනවා. මෙන්න sleep e අකුර. ship ship කෙටි සරණේ. මේක e මේක මොකද්ද? e මේක good මේක එතකොට මොකද්ද? shoot men තේරුණාද? මේ good shoot ඊට පස්සේ pet මේකෙන් කියවෙන්නේ මොකද්ද? a pet මේ අකුරෙන් කියවෙන්නේ a teacher අහලා තියෙනද ඉංග්‍රීසි වල සහ ආ කියලා දෙකක් තියෙනවා. teacher තේරුණාද? එතකොට bird මෙන්න bird තේරුණාද? මේකේ do එතකොට මේකේ මොකද්ද මේ වචනේ කියවන්නේ? එතකොට සවුන්ඩ් එක අහුවෙනවා. cat මොකද්ද? cat මේකේ up මේකේ far හරිද? on පැහැදිලිද? එතකොට මේවා ඔක්කොම කෙටිසර් මේ ස්වර දෙකක් එකතු වෙලා හැදෙනවා. මෙන්න මේක අයිනේ e මේක e මතකද? මේක මොකද්ද? ඕන්න බලන්න. මේක කියවන්නේ කොහොමද? here දැක්ක නේද? here come here තේරුණාද? come here ඊට පස්සේ මේකේ පුතේ මේ මොකද්ද? අකුරෙන් බලන්න. a e wait please wait පොඩ්ඩක් please wait පැහැදිලිද? wait මේ වගේ හදා. ඊට පස්සේ tourist මේ tourist you are a tourist එහෙමයි. එතකොට boy boy you are a good boy. අපි කියන්නේ boy word එක පැහැදිලිද? මේක show කියන්නේ show පෙන්නනවා. මේක මොකද්ද? hair your hairstyle is good. your hairstyle තේරුණානේ? ඔයාගේ hair එක මරු එහෙමනේ කට්ටිය කියන්නේ. hair නෙමෙයි word එක. hair එහෙනම් උඩුවට කියන්නේ මොකද්ද? chair please bring the chair here දැක්කනේ? not here chair hey make a cow bow එතකොට මේවා කෙටිසර මේවා දීර්ඝසර diphthongs මේක තියෙනවා පුතේ මේ ඔයාලා දන්න ඒවා මේ සියල්ලම consonant මේව ව්‍යංජන කියලා හඳුන්වනවා ඔයාලා දන්නවා p එකේ කොයි වෙලෙන් කියන්නේ මොකද්ද මේ හල් නපුරු නේද ව්‍යංජනයකට ස්වරයක් එකතු කරලා තමයි වචනය හැදෙන්නේ අර කයනට එකතු කරලා හැදෙනවා තේරුණානේ ඒ වගේ මේක කොහොමද p මේක boat කිසුම් දෙන්නවා මේ boat අල්බයන් මේක ඉtti නෙමෙයි හොඳේ ඊට පස්සේ මේක ටක this door අල්බයන් මේක මේ සිම්බල් එක මේ cheese අල්චයන් cheese ලියා ගන්න ඕන අය අල්චයන් cheese juice එතකොට මේක පුතේ මේක සිම්බල් එක J3 එතකොට මොකක්ද එන්නේ ජූන් ජයන් ජූන් තේරෙන්නේ ජූන් නෙමෙයි හොඳේ ජූන් ඊට පස්සේ K අකුරෙන් K වෙනවා C අකුරෙන් K සවුන්ඩ් එකනේ ක
කොහොමද? T ඊට පස්සේ මේක ටක dog this dog අර මේක මේ සිම්බල් එක මේ cheese අර giant cheese ලියා ගන්න ඕන අය අර giant cheese juice එතකොට මේක පුතේ මේක සිම්බල් එක J3 එතකොට මොකක්ද එන්නේ June giant June තේරෙනවනේ June නෙමෙයි හොඳේ June ඊට පස්සේ K අකුරෙන් K වෙනවා C අකුරෙන් K sound එකනේ ka කොහොමද මේක දැන් හරියට කියන්නේ මේ වචනේ වැරදි go oh hey go yeah ඊට පස්සේ මේක කොහොමද මේක F Fantafire දාන්නනේ Fantafire fly කොහොමද කියවන්නේ fly නෙමෙයි fly කියලා තිබුණොත් ස්ප්‍රේ කරා වගේ වදී fly මේකෙත් පුතේ තියෙනවා W එකක් V එක මේක V මෙන්න බලන්න මේකේ මෙහෙම ලිව්වොත් මේක ලිව්වොත් මේක කියවන්න පළවෙනි එක මොකක්ද පැහැදිලි නෑ right පළවෙනි එක කොහොමද මේක කියවොත් වචනේ හක්කාල කියවන්න මට වසන්ත හම්බුණා වසන්ත මෙන්න මේකේ තේරුම මොකද්ද වසන්ත දැක්කනේ I mean වසන්ත කියන්නේ නෑනේ වසන්ත ඒ වගේ වීඩියෝ මේක think කොහොමද think I think what හුලම් පිට යන දියකට ඇති I think this is good idea I think පැහැදිලිද එතකොට I think මේක this දන්නවනේ this මේවා ලියා ගන්න මේ සිම්බල් I see double E නේ මේක මේ ආන්න zoo මේක මොකක්ද දැන් ඔයාලා සිංහල උන්දරලා කතා කරනවා නේද shell soul ඒ වගේ හදාගන්න television sun not sun television පැහැදිලිද sun කියන එක man almayan man make a now w now please come now make a sing ඒ කියන්නේ අර ඉස්සර පුතේ ලංකා බැංකුව ගලියේ ලඩකා කියලා වල කියවන්නේ ලංකා කියන්නේ නම සංඥා කරු ඒවා එතකොට sing hat yes or no love